ඒතර Adidas එකපාර ආවේ නැහැ. ඔව්. නේ? එතකොට Nike එකපාර ආවේ නැහැ. මේවත් කොහේ හරි දවසක ආපු එකක්. මම හැමදාම කියන එකක් තමයි හොඳ දක්ෂ සේල්ස් රෙප් කෙනෙක් වෙන්න නම් මේ වැඩි ෆේමස් නැති ඒවා විකුණන්න. ඔව්. එතකොට ඒ දාන එෆර්ට් එක වැඩි. දැන් මේක ෂෝරූම් එකට දැම්මට පස්සේ විකිනෙන්නේ නැහැ. ඔව් විකිනෙන්නේ නැහැ. දන්නේ නැත්තම් කෙනෙක් ගන්නෙ නැහැ. ඒවා තමයි ෂෝකේස් වල පරණ වෙන්නේ. ඔව්. ඒක සේල්ස් නෙමෙයි. තියලා ඉන්න සේල්ස් රෙප් කෙනෙක් අවශ්‍ය නැහැ. සේල්ස් රෙප් ඕනි බලන්නේ දානවා වගේම දාන තැනින් එළියට යන්නත් යමක් නිර්මාණය කරන්න. මුදලාලි පොඩ්ඩක් හිතනවා මේක මම එළියට දෙන්න ඕනේ කියලා. දැන් ඔන්න එතනින් එහාට ඒක ඒ දාපු තැනින් එළියට යන රෙකමෙන්ඩේෂන් එක ඉන්නේ මුදලාලිගෙන්. ඒතකොට මුදලාලි වෙතෙන් කන්වින්ස් කරේ කවුද? මේ කියන සේල්ස් රෙප්. නොවරිතින ව්‍යාපාරයකට හරිම දේ දැනගන්නට අද දවසේදීත් අපි සූදානම් සංවාදයක් ගොඩනගන්නට බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අද දවසේත් බිස්නස් සයිකොලොජිස්ට් කෝපරේට් ට්‍රේනර් ආචාර්ය චමින්ද මලලසේකර මහතා. ආචාර්යතුමනි අපේ සක්සස් ක්ලබ් පේජ් එකට ඇවිත් තිබ්බ අපේ කමෙන්ට් එකක් තිබ්බා. අලුත් බ්‍රෑන්ඩ් එකක් ඩිස්ප්ලේ එකට දාපුවාම මේක විකිනෙන්නේ නැත්නම් මොකක්ද කරන්න ඕනේ කියන කාරණාව. ඉතින් මම ඔබතුමාගෙන් කැමතියි දැනගන්න ඒ සඳහා පිළිතුරක්. ඔව් සන්ධ්‍යා. ඒ කියන්නේ අලුත් ඒවා විකුණන්න පුළුවන්. ඔය ලෝකේ තියෙන හැම බ්‍රෑන්ඩ් එකක්ම අලුතෙන් තමයි ආවේ. ඔව්. ඒ කවදා හරි දවසක අලුත්. පහුකාලීනව මේ බ්‍රෑන්ඩ් එකේ තියෙන ක්වොලිටි එක මත, ඒකේ තියෙන ප්‍රොමෝෂන් මත ඒක ටික ස්ප්‍රෙඩ් වෙන්න පටන් ගත්තා. ඒතර Adidas එකපාර ආවේ නැහැ. ඔව්. නේ? එතකොට Nike එකපාර ආවේ නැහැ. මේවත් කොහේ හරි දවසක ආපු එකක්. ඉතින් එතකොට මේකේ වැදගත්ම දේ අපි විකුණන කෙනා මෙන්න මේ ඉනිෂියල් ස්ටේජ් එකේදී, ඒ කියන්නේ මේ වැඩි ෆේමස් නැති වෙලාවේදී ටිකක් මහන්සි වෙන්න වෙනවා. මම හැමදාම කියන එකක් තමයි හොඳ දක්ෂ සේල්ස් රෙප් කෙනෙක් වෙන්න නම් මේ වැඩි ෆේමස් නැති ඒවා විකුණන්න. ඔව්. ඒතරගේ දාන එෆර්ට් එක වැඩි. දැන් මම ඉස්සර හරි ආසයි මේ අලුත් ඒවා විකුණන්න. මම හැමදාම වැඩ කරේ අලුතෙන් ලොන්ච් කරන ප්‍රොඩක්ට් එකක් එක්ක. ඒ කියන්නේ ඒක එතකොට ලොකුවට මාකට් එකේ දන්නේ නැහැ. එතකොට මම මහන්සි වෙන ප්‍රමාණය වැඩි. මොකද මගේ අරමුණක් තිබ්බනේ කවදා හරි ව්‍යාපාරිකයෙක් වෙන එක. ඒ අරමුණේදී මම දැනගෙන හිටියා මං අලුතෙන් ක්‍රියේට් කරන බ්‍රෑන්ඩ් එක අලුත් එකක්නේ. ඉතින් ඒතකොට ඒක විකුණන්න මම ඉගෙන ගන්න ඕනේ. එහෙනම් මං දායක උත්සාහ කරේ අලුත් ඒවා මාකට් එකට දාන්න. මෙන්න මෙතනදී අපිට මේක අනිවාර්යයෙන්ම ගොඩ දා ගන්න පුළුවන්, විකුණ ගන්න පුළුවන්. වැදගත් වෙන කාරණා කීපයක් තියෙනවා. හැබැයි කියන්නේ සේල්ස් එක ස්මාර්ට් වෙන්න ඕනේ. ඒ වගේම එයා දක්ෂ වෙන්න ඕනේ. මේ අලුත් බ්‍රෑන්ඩ් එක ගිහලා දාන්න. හැබැයි දැන් ඔය අහන ප්‍රශ්නේදී අහන්නේ මේක ෂෝරූම් එකට දැම්මට පස්සේ විකිනෙන්නේ නැහැ. ඔව් විකිනෙන්නේ නැහැ. දන්නේ නැත්තම් කෙනෙක් ගන්නෙ නැහැ. ඔව්. තේරුණාද? එතකොට ඒක ගැන හරියට ඔළුවට ගිහිලා නැත්තම් කෙනෙක් ගන්නෙ නැහැ. අන්න එතනදී සේල්ස් රෙප් දක්ෂ වෙන්න ඕනේ. එයා දාන තැන හරියට සිලෙක්ට් කරන්න. ඒ දාන තැන විතරක් නෙවෙයි, ඒ දාන තැනින් මේ භාණ්ඩ එළියට යවන ක්‍රමයක් නිර්මාණය කරන්න. එහෙම නැතුව ගිහිලා කොහේ හරි තියලා එන්න අපිට පුළුවන්. ඒක සේල්ස් නෙවෙයි. අලුතින් ප්‍රොඩක්ට් එකක් ආවම අපිට ගිහිල්ලා shops වල අඳුරන අයට කියන්න පුළුවන් මේක තියලා යන්න. කවුරු හරි ගත්තොත් කියන්න. ඒව තමයි ෂෝකේස් වල පරණ වෙන්නේ. ඔව්. ඒක සේල්ස් නෙවෙයි. තියලා එන්න සේල්ස් රෙප් කෙනෙක් අවශ්‍ය නැහැ. සේල්ස් රෙප් ඕනි බලන්නේ දානවා වගේම දාන තැනින් එළියට යන්නත් යමක් නිර්මාණය කරන්න. ආචාර්යතුමනි එතකොට මේ අලුත් බ්‍රෑන්ඩ් එකක් අපි මාකට් එකට දාද්දි පාවිච්චි කරන්න ඕන ස්ට්‍රැටජි මොන වගේද? ඒක තමයි වැදගත්ම කාරණේ. ඒ කියන්නේ අලුතෙන්ම ප්‍රොඩක්ට් එකක් කරා යනකොට ඒ ස්ට්‍රැටජි යූස් කරන්න ඕන සේල්ස් රෙප්. අංක 1 තමන්ගේ අලුත් බ්‍රෑන්ඩ් එක දාන්න ඕනි තමන්ට හොඳටම රිලේෂන්ෂිප් එකක් තියෙන තැනක. ඔව්. රිලේෂන්ෂිප් එකක් නැති තැනක දාන්න එපා. මොකද මේ මුදලාලි කැමති නෑ ඔයාට උදව් කරන්න. ඔයා එයාව අඳුරන්නේ නැත්තම්. එහෙනම් සේල්ස් රෙප් කෙනෙක් කියලා අපි කියන්නේ හොඳ දැනුමක් රිලේෂන්ෂිප් එකක් තියෙන. අපි අලුත්ම සේල්ස් රෙප් කෙනෙක් අලුත්ම ප්‍රොඩක්ට් එකක් එක්ක එනවා කියලා තවත් චැලෙන්ජ් එක වැඩි. ඔව්. ඒ අලුත්ම සේල්ස් රෙප්ට මුලින්ම සිද්ධ වෙනවා රිලේෂන්ෂිප් එකක් ඇති කරගන්න. ඒතර අඳින පළඳින විදිය, කතා කරන විදිය අපි ඕනතරම් කතා කරලා තියෙනවා. ඒ විදියට තමන් බිල්ඩ් අප් වෙලා අලුත් එක්කනට සිද්ධ වෙනවා අලුත් රිලේෂන්ෂිප් එකක් ඇති කරගන්න. මේ මොකද්ද රිලේෂන්ෂිප් එක? බිස්නස් එක කරගැනීමේ රිලේෂන්ෂිප්. තේරුණාද? එතකොට ඒක ඇති කරගන්න වෙන ක්‍රම තියෙනවා. ඒ කියන්නේ කොහොමද කස්ටමර්ත් එක්ක රිලේෂන්ෂිප් එකක් ගොඩනගා ගන්න, ට්‍රස්ට් එකක් ඇති කරගන්නේ වගේ ඒවා තියෙනවා. දැන් මේ ප්‍රොඩක්ට් එක අලුත් නම් අපි බලන්න ඕනේ මේ ප්‍රොඩක්ට් එකේ අපි පාවිච්චි කරන්නේ ස්කිමින් ප්‍රයිසින්ද පෙනිට්‍රේෂන් ප්‍රයිසින්. අපි අර කලින් කතා කරා. ස්කිමින් කියලා කියන්නේ මේකේ කවුද මේකේ ටාගට් ඔඩියන්ස් එක. එතකොට ටීවී එකක් විකුණන්න ඕනේ නම් ඔයාගේ ප්‍රොඩක්ට් එක ටීවී එකක් නම් අලුත් බ්‍රෑන්ඩ් එකක් නම් අපි ටීවී එක අරන් යන්න ඕනේ ටීවී ගන්න කස්ටමර්ස්ලා ඉන්න තැනකට මිසක් රිටේල් ෂොප් එකකට නෙවෙයි. තේරුණාද?
එතකොට මේක ෂෝරූම් එකේ දාලා ආවට විකිනෙන්නේ නැහැ. මේක ගැන කවුරුත් කියන්නේ. එහෙනම් ඔයාට සිද්ධ වෙනවා අංක 1 ඉස්සරළම අලුත් ප්‍රොඩක්ට් එක ගැන සේල්ස් රෙප් 100%ක් ප්‍රිපෙයාර් විය යුතුයි. ඒකේ ෆීචර්ස් මොනවද? ඒකේ බෙනිෆිට් මොනවද? ඒකෙන් තියෙන තැන ෂෝරූම් එකට තියෙන්නේ. එහෙම නැත්නම් වාගේ රිටේල් ෂොප් එකට තියෙන බෙනිෆිට්ස් මොනවද? අන්න පළවෙනි දේ සේල්ස් රෙප් හොඳ නොලෙජ් එකක් ගන්න ඕනි. මෙන්න මේ අලුත් ප්‍රොඩක්ට් එක පිළිබඳව. ඒක විකුණුවාට පස්සේ ඒකෙන් පාරිභෝගිකයාට ලැබෙන බෙනිෆිට් එක පිළිබඳ යාට අවබෝධයක් තියෙන්න ඕනේ. ඒකේ පාරිභෝගිකයා ගත යුත්තේ ඇයි කියන පේන් පොයින්ට් එක පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනේ. තේරුණාද? අන්න ඔය ටික ගැන කාටද විකුණන කෙනාට අවබෝධයක් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි කාරණය තමයි එයා හදන්න ඕනි මම මෙන්න මේ අලුත් ප්‍රොඩක්ට් එක හැමතැනම දානවද? එහෙම නැත්නම් මම කාටද මේක ගිහිල්ලා දෙන්නේ? ඒ කියන්නේ මට රිලේෂන්ෂිප් එකක් තියෙන තැනටද දෙන්නේ නැති තැනටද දානවා. අන්න තීරණයක් ගන්නවා. මගේ රෙකමෙන්ඩේෂන් එක එහෙම එකක් රිලේෂන්ෂිප් එකක් තියෙන තැනට දාන්න. රිලේෂන්ෂිප් එකක් නැත්නම් ඉස්සෙල්ලා රිලේෂන්ෂිප් එක ගොඩනගා ගන්න. දැන් තුන්වෙනි කාරණේ. ඒ දානකොට ඉස්සෙල්ලාම ඒ අදාළ ෂෝරූම් එකේ එහෙම නැත්නම් රිටේල් ෂොප් එකේ කෙනාව ඔයා දැන් ඉගෙන ගත්ත දේ දැනුවත් කරන්න ඕනේ. මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කළොත් කස්ටමර්ට මේ වගේ බෙනිෆිට් එකක් හම්බ වෙනවා. හැබැයි ඒ විතරක් නෙමෙයි මුදලාලි ඔයාටත් මේකෙන් මෙන්න මෙච්චර මාජින් එකක් තියෙනවා. අපි කලින් කිව්වා ඔයා මේක වික්කොත් ඔයාට එක කෑල්ලකට රුපියල් 20000ක් ලාභයි. ඔයා මේ ටීවී එක වික්කොත්. ඔයා මේ ටූත් පේස්ට් එක වික්කොත් එකකින් ඔයාට 115ක් අන්න මුදලාලිට ඔලුවට දෙනවා හොඳට දැනෙන්න මේ මැසේජ් එක. හැබැයි මුදලාලිට දෙන්න එක මොටිවේෂන් එකක් වෙන්න ඕනි. ඔයා මුදලාලි මේකෙන් කෑලි 100ක් විශ්සොත් ලක්ෂ 15යිනේ. හරි මේකෙන් කෑලි 10ක් වික්කොත් ඔයාට රුපියල් 1,50,000ක් හම්බ වෙනවානේ මුදලාලි. මුදලාලි ඔයා මේ ටූත් පේස්ට් එකෙන් ගන්නකො 1 මිලියන් කරන්නකො අන්න දැන් අපි දෙනවා අර කියන එක ආපහු මුදලාලිට. තේරුණාද? දැන් මේක දුන්නාට පස්සේ මොකද වෙන්නේ? මුදලාලි පොඩ්ඩක් හිතනවා මේක මම එළියට දෙන්න ඕනේ කියලා. දැන් ඔන්න එතනින් එහාට ඒ දාපු තැනින් එළියට යන රෙකමෙන්ඩේෂන් එක ඉන්නේ මුදලාලින්. ඒතකොට මුදලාලි වෙතෙන් කන්වින්ස් කරේ කවුද? මේ කියන සේල්ස් රෙප්. හරි. දැන් ඔය මොකුත් නැතුව ඔයා යනවා. මම සේල් එක කරා. මුදලාලිගේ ෂොප් එකට බඩු ටික දැම්මා. ඔයා ඇවිල්ලා ආයෙ පැත්ත පළාත යන්නෙත් නැහැ, කෝල් කරන්නෙත් නැහැ, බලන්නෙත් නැහැ. මොකද්ද වෙන්නේ? අන්න සේල් එකද. මේ ප්‍රොඩක්ට් එක එතන ඉතුරු වෙනවා. හතරවෙනි කාරණේ තමයි ඔයා ඔය ප්‍රොඩක්ට් එක කොච්චර හොඳට එක්ස්ප්ලেইন කරලා දාලා ආවත් මුදලාලිට අමතක වෙනවා. ඒක ඔයාටත් පොදුයි. අපිට අමතක වෙනවා නේ. එතකොට අනිවාර්යයෙන්ම ඊළඟ දවසේ පොඩි රිමයින්ඩ් එකක් ෆලෝ අප් එකක් දෙන්න ඕනේ මුදලාලි කොහොමද මොකක් හරි විකුණ ගන්න පුළුවන් වුණාද? හරි. මගේ සපෝට් එකක් ඕනිද? මෙන්න මුදලාලිට ආපහු මතක් වෙනවා මෙහෙම එකක් තියෙනවා. මේ මිනිස්සු ඇවිල්ලා කිව්වා කියලා. තේරුණාද? එහෙනම් හොඳට මතක තියාගන්න සන්ධ්‍යා අංක 1 ගැළපෙන බේස් එක හදන්න. හරි. ඊට පස්සේ යා ඉස්සල අංක 1 ඉගෙන ගන්න ඕනේ. දෙක ගැළපෙන බේස් එක හදන්න ඕනේ. අංක 3 එක ගිහලා මුදලාලි වැඩියුකේට් කරන්න ඕනේ. තේරුණාද? ඊට පස්සේ අනිවාර්යයෙන් මේක වුණාද නැද්ද කියලා පොඩි ෆලෝ අප් එකක් දෙන්න ඕනේ. දැන් ওই ටික ඔක්කොම වුණාට පස්සේ ඊළඟට කන්ට්‍රෝල් ඇන්ඩ් මොනිටරින් කියලා පාර්ට් එකක් එනවා. මෙතනදී බලනවා එක තැනක දාලා තියෙනවා යන්නෙම නැහැ. මම ෆලෝ කරා ඔක්කොම කරා අටක් ගාලා ඒක ප්‍රොඩක්ට් එක එතනින් අරගෙන අපි ගිහලා ආපහු මූව් වෙන තැනකට මේක පොසිෂන් කරන්න ඕනේ. එතකොට සාමාන්‍ය මෙන්න මේ කියන ක්‍රමවේදයට යනවා නම් ගොඩක් වෙලාවට ප්‍රොඩක්ට්ස් මූව් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ හැම වෙලාවෙම මුදලාලිය ණයට කියනවා. ඔයා මුදලාලිට කියනවා. තේරුණාද? ඒ ගමන් ඔයාලට පුළුවන් නම් මොන හරි ඩිස්ප්ලේ මැටීරියල්ස් මේක තියනවා මේ වගේ ලීෆ්ලට් එකක් ඩිසයින් කරන්න. තේරුණාද? ඒවා කරලා පොඩි මාකටිං එකකුත් කරන්න මේක අනිවාර්යයෙන්ම පොඩි පුෂ් එකක් වෙනවා. ගොඩක් වෙලාවට කම්පැනි වල මාකටිං එක කරාට අනිවාර්යයෙන්ම සේල් එක හරහා ඒ මාකටිං බජට් එක කවර් වෙන්න ඕනේ. එහෙම නැත්නම් කම්පැනි එක කඩාගෙන වැටෙනවා. ඒ නිසා සමහරව ඉන්නවා ගෙදරින් ගෙදරට ගිහලා විකුණනවා. අපි නෝ ඒ ප්‍රොඩක්ට් එක ටූත් පේස්ට් එක විකුණන්නේ ගෙදරින් ගෙදරට ගිහලා. ඉතින් ඒ ගෙදරින් එක පාවිච්චි කරනවා. ආයෙ ඒක රිටේල් එකේ යන්නේ නැහැ. ඒකට වෙන වෙළඳ උපක්‍රමත් තියෙනවා. හැබැයි මම කතා කරන්නේ ෂෝරූම් ගැන, ඒවා දාලා කරන එක ගැන. ඉතින් එතනදී අර මම කියපු කාරණා ටික ඉතාමත් වැදගත් වෙනවා සන්ධ්‍යා. ඒ වගේ බිස්නස් එකක් ફોකස් කරලා කරලා ඒ කියන්නේ වැඩි ෆේමස් නැති බ්‍රෑන්ඩ් එකක් කරත්. එතකොට සමහර විට අපිට සිද්ධ වෙනවා එක රවුන්ඩ් එකක් එක දිගට අපි දන්න කියන හැම එකටම මේ බඩු ටික දාගෙන යන්න. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා ඒක දවස් දෙක තුනකින් දෙක තුනකට ඉවැලුවේට් කරලා මූව් වෙන්නේ නැත්නම් ඒ ටික කලෙක්ට් කරලා ඒක මාක් කරලා තියාගෙන මූව් වෙන තැන් වල ඉතුරු කරලා අනිත් විදිහට ඉස්සරහට යන්න. එතකොට හැම වෙලාවෙම ඒ අදාළ ෂොප් එකේ රෙකමෙන්ඩේෂන් මුදලාලිගේ රෙකමෙන්ඩේෂන් එක වටන. එහෙනම් ඒකට වැදගත්ම වෙන්නේ මුදලාලිත් එක්ක ඇති කරගන්න රිලේෂන්ෂිප් එක. ඔන්න ඔය ටික තිබ්බොත් ඕනම බ්‍රෑන්ඩ් එකක් ලංකාවේ මාකට් කරන්න පුළුවන්.
අනිවාර්යයෙන්. ස්තුතිවන්ත වෙන ආචාර්යතුමනි අද දවසේත් මේ වටිනා කියන තොරතුරු බෙදා හදා ගන්නට අපත් සමග එකතු වීම සම්බන්ධයෙන්. ඉතින් ඔබට පුළුවන් තවදුරටත් තියෙන ඕනෑම ගැටලුවක් අපිට කමෙන්ට් එකක් විදිහට දෙන්න. අපි සූදානම්ින් සිටින මේ සම්බන්ධයෙන් මේ වෙනි වීඩියෝ තුලින් ඔබට තොරතුරු ගෙනෙන්නට.